සුදු වෙන්න ඕන. හැබැයි එක දෙයක් තියෙනවා මට හරියන්නේ. බොන්නේ නැති කොල්ලෙක් වෙන්න ඕන. බොන කොල්ල 1000ක් මැද්දේ නොබොන කොල්ල තමයි සුපිරි කොල්ල. ඔයා පත්තරේ කියනකොට ඔයා උදේට කොච්චර බොරු කියනවද? ඔයාගේ හෘද සාක්ෂිය දන්නවනේ. ඔයා පත්තරේ කියනකොට කොච්චර මිනිස්සුන්ට මඩ ගහනවද? ඔයා පත්තරේ කියනකොට කොච්චර නිന്ദා අපහාස කරනවද? හරිද? මේ බුදුදහම අනුව ඔයාට ඔයා කරගන්න පව එසේ මෙසේ පවක් නෑ මං කිව්වා කියලා හිතාගන්න. ජනාධිපතිතුමා මේ ඔබතුමා මේ ඒක මේ පුද්ගලිකව අරන් තියෙන බව පේන්නේ. UNP ආණ්ඩුවේ ඉඳගෙන UNP ආණ්ඩුවක් අගමැති කරලා ඒ කැබිනට් එකේ ඉඳගෙන මුන් කියනවා මහින්ද ඩීල් දානවා. දැන් මෙච්චර කලක් කිව්වේ මහින්ද උන් එක්ක ඩීල් දානවා කියලා රනිල් එක්ක. දැන් කියනවා මහින්ද මෛත්‍රීත් එක්ක ඩීල් දානවා. ජනතා විමුක්ති පෙරමුණ ජනතාව අතරට යන්න කරපු මාතෘකාව තමයි හොරකම දූෂණය. ජනතා විමුක්ති පෙරමුණේ ආණ්ඩුවක් ආවොත් අපි හොරකම නවත්තනවා, දූෂණය නවත්තනවා, වංචාව නවත්තනවා, හොරුන්ට දඩුවම් දෙනවා කියලා හැමදාම ජනතා විමුක්ති පෙරමුණ ගිහිල්ලා රටේ මිනිස්සුන්ට කිව්වා. මහත් රැක පැනපු ගෑනු ඈ. මොක්කුද බං මේ කොක්කු? උඹලගේ ගෙදර කාට හරි කාර් එකකුත් තියෙනවනේ නේ. කාර් හොඳයි දැකලා නැති උන්ට. මං ඔයාට මහත් වෙන්න විදියක් කියලා දෙන්නද? අනේ මේ පුළුවන් නම් මෙයාගේ මේ පොඩ්ඩක් බලලා හදලා දෙන්න. කමක් නෑ බඩ තිබ්බ දෙක්. මොකද බිත්තිය ගන්න සල්ලි නෑ. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සාය ගලවන්න. ඒ මොකටද? බීර් නම් මෙහෙම කතා කරනවා. බීර් නම් මෙහෙම කතා කරනවා. පොරොන්දු පොරොන්දු පොරොන්දු. ඔහේ පල්ලයි උන් එක බොන්න ගියේ නෑ. මම ෆොටෝ එකක් දැක්කෙත් නෑනේ. මං ඒක මනිස් එක විසඳ ගන්නම්. ඔහේ පල්ලයි මං බොන්න ගියේ නෑ උන් එක්ක. We change the draconian, autocratic, authoritarian power concentration measure phrase that has been concocted. පොල්මාද බඩුවක් කරා. මේ මිනිහත් කෙලගෙන කෙලගෙන යනවා. මේ පිස්සව වාඩි කර. මේ පිස්සව වාඩි කර. මම වාඩි කරන්න. උඹට පුළුවන් ද මාව වාඩි කරන්න? අපේ රටේ අද ටීවී එකක් දැම්මොත් සියලුම නාලිකා පොන්නන්නේ මොනවාද? කොරියන් නාට්‍ය පෙන්නනවා, ආයේ චීන නාට්‍ය පෙන්නනවා, ඉන්දියන්, ගුජරාටි, මලයාලම්, හින්දි, දෙමළ මේ වගේ නාට්‍ය පෙන්නන්නේ. අපි ඔබතුමා රට රටවල ගිහිල්ලා ඇති. අපි ජපානට ගියොත් තියෙන පොඩ්ඩක් ඉන්න. විවිධ දාලා ගන්න. ආච්චි පොඩ්ඩක් පල්ලෙන් වල. හරි. විවිධ වැටුන් නෑලු ෆිල්ටර් එක. විවිධ එක වැදිලා නෑ. හරියට ගන්නකෝ. මිනිස්සු දකි. සලාම් අලයිකුම් මහින්ද රාජපක්ෂ ඉල්ලේ. පෝඩ මහින්ද පෝඩ. පෝඩ බැසිල් පෝඩ. පෝඩ රිෂාඩ් පෝඩ. මේ තමයි සිංහල මිනිස්සු ආරක්ෂා කරන සිංහල වීරයෝ.